අවබෝධයෙන් මේ සූදානම පැත්ත ගියා තැත්ත කියන්නට හිරු රාත්‍රී 9:30 මම මහේෂ් සේනාරත්න මම තිලින නදීෂා රණසිංහ ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වරාය සේවක ගැටලුවට මැදිහත් වීමට අගමැතිටත් සිදු වෙයි වර්ජනය අවසන් සෑම පුරවැසියෙකුගේම ආරක්ෂාව තහවුරු කිරීම රජයේ වගකීමක් හිටපු ජනපතිගෙන් ප්‍රකාශයක් ගාල්ලේ කසල ගැටලුව උසාවියයි කඩිනමින් කසල ඉවත් කරන්න අධිකරණයේ මහනගර සභාවට නියෝග ගත වූ පැය 48 තුල බීමත් රියදුරන් 219ක් පොලිස් දැලේ අලුත් අවුරුදු ප්‍රසාද දිමනාව කප්පාදු කිරීම ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් වරාය සේවකෙන් දින 6ක් පුරා ක්‍රියාත්මක කළ අකුරට වැඩ කිරීමේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ සහ උපවාසය අද අවසන් කළා. ඒ අග්‍රාමාත්‍යවරයා සමග පැවති සාකච්ඡාවකින් පසු එළඹි එකඟතාවන් කිහිපයකට අනුවයි. දවසේ පුවත පසුකී පස්වනදා කාන රොලොස් කණු අසල පැවතු විරෝධතාවකින් පසු අකුරට වැඩ කිරීමේ ව්‍යාපාරයකින් නැරඹි වරාය සේවකින්ගේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය ඊයේ දිනේදී උපවාසයක් දක්වා දුරදිග ගියා. සේවකින් සිය දිනක වරාය අංක 3 දොරටුව මත නැග ආරම්භ කළ මෙම උපවාසයට සහාය දක්වමින් අදීම ස්ථානයේ විරෝධතාවක්ද පැවතුණා. यदि मार्गे दहवनी रथवाहन वलट उद्घोषकिन बाधा कले मिलसीन මෙතර වරාය වෘත්තීය සමිති නායකින් කිහිප දෙනෙකු අද පෙරවරුවේ අරණියකා මන්දිරයේදී අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සමග පැවතු සාකච්ඡාවලින් අනතුරුව උපවාසය නතර කෙරුණා. අපේ එක හඳින් ගරු අග්‍රාමාත්‍යතුමාගෙන් ඉල්ලා සිටියා මේ අමාත්‍යවරයා ඉවත් කරලා දෙන්න මේ අමාත්‍යවරයාත් එක්ක අපිට වැඩ කරන්න බෑයි කියලා. අගමැතිවරයා කිව්වා නොනගතෙන් පස්සේ මොනවාරි තීන්දුව తీන්න ගමු එකඟුණා අපේ කපපු බෝනස් මුදල නැවත ලබා දෙන්න. මේ අමාත්‍යවරයා පුන පුනා කිව්වා සේවකයෝ ඔක්කොම ගෙදර යවුවත් මේ බෝනස් එක දෙන්නේ නැහැයි කියලා. මේ කපපු බෝනස් මුදල ගැනීම වරාය සේවකයා ලැබු ලොකු ජයග්‍රහණයක් හැටියටයි අපි සලකන්නේ. ඒ වගේම තමයි අපිට වැඩ දානමට ලක් කළා ලියුම් ගහලා තිබුණා. ගම්කරු අමාත්‍යවරයා උපදෙස් දුන්න අමතුමාට වහම ඒ ලියුම් අකුලා ගන්න මේ සටනත් එක්ක විශේෂයෙන්ම හිටපු හිරු මාධ්‍යවේදී නැතුළු මාධ්‍යවේදී හිටවුතු වෘත්තීය සමිතිය ඒකාබද්ධ එකමුතුව වෙනුවෙන් ප්‍රණාමය පළ කර සිටිනවා. ඒකාපත විපක්ෂය කිරුළපන දී සංවිධානය කරන මෙයිරලියට හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වය ස්ථිර බව පාර්ලිමේන්තු මන්ත්‍රී දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා. ඒකාපත විපක්ෂය අද කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ඔහු මෙම අදහස් පළ කළා. ලෝක කම්කරු දිනේදී UNP රජයට එරෙහි ඒකාබද්ධ වැඩ කරන ජනතා මේ දින රැළිය සඳහා කටයුතු කරමින් තිබෙනවා. අපි මේ තීරණය ගත්තේ ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමා සමග සාකච්ඡා කරලා. ඒකාබද්ධ විපක්ෂයට අයත් සියලු മന്ത്രി සහෝදරවරු රැස් වී තීරණයක් ගත්තා. කිරිලපන මහා රැළියට එක් වී UNP විරෝධී එකම දවැන්ත මේ දිනය පැවැත්වීමට जनता सेवक पक्षी नायक सोमवंश अमर सिंह महता देखुना अधिराज्य विरोधी तेना मेरा प्रश्न उत्तर होने तेना इतना अभी
පහුගිය කාලේ චීනය පිළිබඳව ලොකු විවේචනයක් තිබුණා. ඉතින් මම මතක් කරලා දෙන්න ඕනේ ජනතා විමසුරුන්ට ලඩක් තියෙනවා මොනහරි විරෝධවාදී අදහසක් තියෙනවා නම් ඒකේ පෙරමුණේ ඉන්න 2005 ඉඳලා වරද්දගත්තු ගමම් මග තාමත් හරි ගස ගන්න බැරිලා තියෙනවා. ඒ නිසා අපි කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකත්වයට මේ දිනේදී හරි ක්‍රියාමාර්ග ගන්න හරි දේ තෝරා ගන්න. අග්‍රාමාත්‍යවරයාගේ චීන සංචාරයේ සම්බන්ධයෙන්ද ඒකාබද්ධ විපක්ෂයේ මෙම ප්‍රවෘත්ති සාකච්ඡාවේදී අදහස් පළ කළා. ලංකාව චීන කොලනියක් කරන්න යනවායි කියලා කටමැත දොඩෝපු ආර්ථික ඝාතකයා චීනය කියලා හඳුන්වපු මේ අයටම අද කීයක් හරි දෙන්න කියලා යදින්න යන සිද්ධ වෙලා තියෙනවා චීනයට. පගමැතිතුමා හරි උජාරුවෙන් කියනවා වරාය නගරය වාණිජ කේන්ද්‍රස්ථානය බවට පෙරලනවලු මේ සාගර කලාපේ. ඒ වගේම හම්බන්තොට වරාය අක්කර 3000ක් චීන කර්මාන්තපුරයකට දෙනවලු. රාජපක්ෂ ආණ්ඩුව කරපු සංවර්ධන ව්‍යාපෘති උපාය මාර්ගිකව නිවැරදි බව පිළි අරගෙන තමයි අද එතුමට කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. G7 සමුළුවට යනවලු ජනාධිපතිතුමා ජූනි මාසෙද කොහෙද? ඒ ගිහිල්ලා ආවම ඊළඟ ආර්ථික සැලැස්ම ඉදිරිපත් කරනවලු. එතකොට දැන් මේ මාස 14ක් රටේ කාලය නාස්ති කළේ කිසිම ආර්ථික සැලැස්මක් උපාය මාර්ගයක් නැතුව බව පිළි අරගෙන ඉවරයි. චීන රජය සම්බන්ධයෙන් වත්මන් ආණ්ඩුවට විරුද්ධත්වයක් නොතිබූ බව විශ්වවිද්‍යාල අධ්‍යාපන හා මහාමාර්ග අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ අද පොල්ගහවිල ප්‍රදේශයේ පැවති උත්සවයකට සහභාගී වෙමින්. ස්පාඤ්ඤ රජයේ ආධාරය යටතේ පොල්ගහවිල දුම්රිය හරස් මාර්ගයේ අසල මීටර 233ක් පළල මන්තිරු දෙකකින් සමන්විත ගුවන් පාලනකට මුල්කල තැබීමේ උත්සවයක් අද පැවැතුණේ අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙම ගුවන් පාලම සඳහා වැය කෙරෙන මුදල රුපියල් කෝටි 223ක්. අපි සංවර්ධන කටයුතු කරන්නේ යහපාලනයේ ප්‍රතිපත්ති වලට අනුකූලව. චීන රජයටවත් චීන ආණ්ඩුවටත් අපේ විරුද්ධතාවයක් තිබෙන්නේ නැහැ. නමුත් ඒ ගිවිසුමේ සමහර කොන්දේසි ගැන අපිට ප්‍රශ්න තිබුණා. පරිසර අධිකාරියෙන් කිසිම අවසරයක් අරන් තිබුණේ නැහැ. පෝට් සිටි ව්‍යාපෘතියට. ඒ වගේම මේ පෝට් සිටි එකේ භූමි භාගය සින්නක්කර ලබා දෙන්න තමයි තීරණය කරලා තිබුණේ. දැන් ඒක සින්නක්කර නෙවෙයි 99ම අවුරුදු බද්දකට දෙන්න අපි පොරොන්දු වෙලා තියෙනවා. මෙහිදී පැනමා බැංකු ගිණුම් සම්බන්ධයෙන් අදහස් දක්වෝ අමාත්‍යවරයා. පසුගිය රජයේ දේශපාලන බලය යොදවල මේ මුදල් ඔය පැනමා රටේ වගේ බැංකු වල තැන්පත් කරලා තියෙනවා. මංතලේ ලබන සතියේ වැඩ වෙනකොට ඒ නම් හෙලිදරව් වෙන්න බොහෝ දුරට ඉඳ තියෙනවා. අපිට නල් ලයිට් ලැබුණයින් පස්සේ අපි බලාපොරොත්තු වෙනවා කණ්ඩායමක් අරින්න. බලයට පත්වීමට පෙර චීනය විවේචනය කළ පිරිසට චීනයටම ගොස් ආධාර ලබා ගැනීමට සිදුව ඇතැයි ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රධාන ලේකම් දීප් ගුණසේකර මහතා පවසනවා. ඔහු මෙම අදහස් පළ කළේ අද පෙරවරුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමින්. සමාජවාදී ජනතා පෙරමුණ අද කොළඹදී පැවතු ප්‍රවෘත්ති සාකච්ඡාවට එම පෙරමුණේ පක්ෂවල නායකයන් එක්ව සිටියා. කියුවා බය වෙන්න දෙයක් නැහැ. සුපිරි කඳවුරක් ඉන්නවා. ඉංගන කඳවුරට යන්න අවශ්‍ය නැහැ කිව්වා. නම නොකිය කිව්වා චීනෙට යන්න අවශ්‍ය නැහැ කියලා. මාස 20කට පස්සේ තමන් කරපු දේ කියාපු දේවල් වමාරණ සිද්ධ වුණා. වමාරපු දේවල් අන්න සිද්ධ වුණා. දැන් අපි ගත්තු ණයවලින් චීනෙට ගවන්න තියෙන බිලියන 8ක්. ඒවා සම්ප්‍රමාණය. ආයෝජන වශයෙන් සලකන දේවල් එකක වෙලා තියෙනවා. ඊළඟට පෝට් සිටි එකේ තිබිච්ච ඉස්සර ආණ්ඩුව කරපු වැරද්දක් එසේ මමත් පිළිගන්නවා. ඒක විකුරන්නලා තිබුණා නම් නීති අනුව ව්‍යවස්ථා අනුව බෑ. අනුනම අවුරුදු බද්දමයි දෙන්න තියෙන. ජනතාවගෙන් සමාව ගන්න ඕන එක කරනවා තමයි. පටු දේශපාලන ප්‍රතිපත්ති වල ඉඳගෙන චීන විරෝධී දෘෂ්ටි කෝණයෙන් ප්‍රශ්නස බලලා රට ජනතාවත් අමාරුවට පැත්තා. අපේ ආණ්ඩුවටත් ඔක ඉන්න කල පිළිපැන්න. යුද්ධය අවසන් වෙන පස්සේ එකපාරට සමහර මන් නම් කියන්න කැමති නෑ. ගිහින් අර එක්සත් ජාතික සංවිධානයේ අර මේ උපවාසය දෙලා ඇමරිකන් කාර්යෝ තරහගෙන බටේ රටෝ තරහගෙන අනවශ්‍ය විදිහට දාදක. ඒකද දේශ ප්‍රතිපත්තියක් කරනකොට අපේ සමතුර ඉන්න ඕන. ආණ්ඩුව වල තිබෙන ප්‍රතිපත්තිය පිළිගන්න අවශ්‍ය නෑ. ජනතාව අතර තියෙන මිත්‍රත්වය රැකගැනීම लोक बैंक चीन डॉलर मिलियन एक අපි ආර්ථික අපහසුතාවයන් වලින් ගොඩෙන්ද ලොකු රුකුලක් වෙනවා. ඉතින් මේකත් සලකලා අපට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඉදිරියේ ධන ගහන්න ඕනේ නැහැ. ඒගොල්ලන්ගේ කොන්දේසි පිළිපදින්න ඕනේ නැහැ. වත්මන් ආණ්ඩුවට චීන රජයෙන් සහයෝගය නොලැබෙන බව පවසා අසත්‍ය මතවාදය ගොඩනැගීමට විරුද්ධවාදීන් දරු උත්සාහය අග්‍රාමාත්‍යවරයාගේ චීන සංචාරයෙන් පසු බිඳ වැටුණු බව නිවාස හා ඉදිකිරීම අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. අමාත්‍යවරයා මෙම අදහස් පළ කළේ යලි ක්‍රියාත්මක වන උදාගම්මාන වැඩපිළිවෙලේ පළමු අදියර අද ජනතා ඉදිරිපත් කිරීම වෙනුවෙන් වැලුවේ පැවති උත්සවයට සහභාගී වෙමින්. වසර 21කට පසුව යලි ක්‍රියාත්මක වන උදාගම්මාන වැඩපිළිවෙල යටතේ ඉදිකරුණු ප්‍රථම ගම්මානය වන වැලිඔය සම්පත් නුවර ඉසුරුපුර ගම්මානය අද ජනතා ඉදිරිපත් කෙරුණේ අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්.
එහිදී ඉසුරුපුර නිවාස ලාභීන් 25 දෙනෙකු සඳහා උප ප්‍රදානය මෙන්ම පණ්ඩුලපුර සහ සංගබෝපුර උදා ගම්මානවල ප්‍රතිලාභීන් 50 දෙනෙකු හිමිකම් උප ප්‍රදානය කිරීමද සිදු කෙරුණා. මේට අමතරව මුලිතිය දිස්ත්‍රික්කයේ පවුල් 200කට මූල්‍ය ප්‍රදානයක් සිදු කිරීම හා රාජ්‍ය සේවක පවුල් 30කට සහ රණවිරු පවුල් 50කට ණය ප්‍රදානය කිරීමක්ද සිදු වුණා. බොහෝ දෙනා කිව්වේ චීන රජෙන් අපිට සහන ලැබෙන්නේ නැහැ කියලා. මම සතුටින් කියන්නට කැමතියි ගරු අග්‍රාමාත්‍යතුමාගේ නායකත්වයෙන් අපේ රටට ඓතිහාසික සංවර්ධන මල්ලක් අපිට ලැබුණා. ගරු අගමැතිතුමා හමු වෙලා ඩොලර් බිලියන ගණනක් අපේ රටට ගෙනේනවායි කියලා. අපේ රටට එන්නට චීන ව්‍යාපාරික ප්‍රජාව පුරකෑ. චීන සංචාරය තුලින් ප්‍රතිලාභ ලැබෙන්නේ පාලක පැලැන්තියට නෙමෙයි. ප්‍රතිලාභ ලැබෙන්නේ මහ පොළොවට පය ගහලා ජීවත් වෙන තමුන්නාන්සලා. රටේ සියලු පුරවැසියන්ගේ ආරක්ෂාව තහවුරු කිරීම රජයේ වගකීමක් බව හිටපු ජනාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. මාතර ගන්ධර ප්‍රදේශයේ විහාර මන්දිරයක් විවෘත කිරීම වෙනුවෙන් අද පස්වරුවේ පැවති පුණ්‍යෝත්සවයකට එක්වෙමින් හිටපු ජනාධිපතිවරයා මේ බව සඳහන් කළා. පසුගිය කාලේ ඇති වෙලා තිබිච්ච ඒ අපරාධ රැල්ල තවම යනවා. මිනිසු බයි ජීවත් වෙනවා. පසුගිය දාසේ මම ගිය අවස්ථාවක තැනකට මම ඉන්න වෙලාවෙට දුරකථනයෙන් කතා කරලා කියනවා උඹ අහවල් ගාන මට දුන්නේ නැහැ මම ඉල්ලුවා උඹ ගිහිල්ලා ඒක පොලිසියට කිව්වා උඹ මතක තියාගනින් උඹට වෙඩි තියන්නේ රතුපාට වාහනයක ඇවිල්ලා රතුපාට බයිසිකලයකින් ඇවිල්ලා උඹට වෙඩි තියලා යනවා ඕන්නම් උඹ ලියලා තියපන් මම කිව්වයි කියලා මෙවැනි තර්ජන ව්‍යාපාරිකයන් දෙනවා මේක එක්තරා දුරක මේක අලුත් ට්‍රෙන්ඩ් එකක් බවට පත් වෙලා තියෙනවා අලුත් රැල්ල ඉතින් මේක නතර කරන්න අවශ්‍යයි ඒක රජයක් විසින් කළ යුතුව තියෙනවා හැම පුරවැසියෙකුටම ආරක්ෂාව දීම රජයේ වගකීම ඒකේ ඉන්න තමයි අපි තීන්දුව කරේ ත්‍රස්තවාදී මේ රටෙන් තුරන් කරන්න ඕනේ කියලා මාධ්‍යවේදී ප්‍රගීත් එක්නැලිගොඩ අතුරුදන් වීම සම්බන්ධයෙන් හමුදා බුද්ධ්‍යංශ නිලධාරීන් අතඩංගුවටගෙන රඳවා තබා ගැනීම පිටවස්ස ඇත්තේ කුමන්ත්‍රණයක් බවට රණවිරුවන් සුරකීමේ ජාතික ව්‍යාපාරය චෝදනා කරනවා අද කොළඹදී කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදී එම ව්‍යාපාරයේ නියෝජිතයින් මේ බව සඳහන් කළා හමුදාවේ බුද්ධ්‍යංශයේ නිලධාරීන් මේ විදියට බොරු චෝදනා ඉදිරිපත් කරගෙන රිමාන්ඩ් බන්ධනාගාරගත කරලා දිගින් දිගටම තව තවත් විමර්ශන ඕනේ කිය කියා කරන මේ වැඩේ කිසිම සැකයක් නැහැ මේක කරන්නේ ආණ්ඩුවේ වමනාවට ඉතින් ඒ නිසා අපිට බෑ ඒ රණවිරුවන් අපතක් කරන්න ඒ නිසා අපි කල්පනා කළා මේ සිංහල අවුරුදු දවසේ ඒගොල්ලන්ගේ නිවෙස් වලට ගිහිල්ලා තෑගි භෝග දීලා හාමුදුරු වැඩම කරලා පිරිත් කියලා ආශිර්වාද කරන්න ඒ වගේම රිමාන්ඩ් බන්ධනාගාරගත වෙ සිටින රණවිරුවන් හමු වෙලා එයත් අත්නත් ආශිර්වාද කරන්න අපි විශ්වාස කරනවා මෙතන නීතියක් නැහැ යුක්තියක් නැහැ කියලා නීති නැහැ කියලා කියන්නේ අපි නෙවෙයි හෝමාගම මහේස්ත්‍රාත්වරය ඔහු කියනවා අතුරුදහන් කිරීම පිළිබඳ කිසිඳු ඇසින්දුතු සාක්ෂියක් නොමැතිව ඝාතනය කිරීම පිළිබඳ කිසිඳු භෞතික සාක්ෂියක් නොමැතිව මේ රණවිරුවන්ව රක්ෂිත බන්ධනාගාරගත කර තැබීමෙන් ඒ රණවිරුවන්ගේ මූලික අයිතිවාසිකම් කඩවෙනවා ඊළඟට අපි කියන්නේ යුක්තිය නැහැ කියලා. අපි දිගින් දිගටම ඉල්ලීමක් කළා මේ රණවිරුවන්ට ඇප ලබා දෙන්න කියලා. අපි කිව්වේ නැහැ ඔවුන්ට නිදහස දෙන්න කියලා. ඔවුන්ව මේ වැරදි වලින් නිදොස් කොට නිදහස් කරන්න කියලා නෙමෙයි අපි කිව්වේ. ඔවුන්ට ඇප දෙන්න කියලා අපි කිව්වේ. මහේස්ත්‍රාත්වරයාත් කියනවනම් මෙයාගේ මූලික අයිතිවාසිකම් කඩවෙනවා මගේ අත් බැඳලා වගේ තියෙන්න කියලා කියනවනම් ඇයි ඇප දෙන්න බැරි? ඒකයි අපි කිව්වේ මේකේ නීතියක් නැහැ, මෙතන යුක්තියක් නැහැ, මෙතන තියෙන කුමන්ත්‍රණයක්. පසුගිය වසර 10 දී සිදු වූ සොරකම් සහ ඝාතන සම්බන්ධයෙන් වන පරීක්ෂණ වහාම අවසන් කළ යුතු බව පුරවැසි සංවිධාන එකමුතුව පවසනවා. එහි කැඳවුම් කරු සමන් රත්නප්‍රිය මහතා මේ බව ප්‍රකාශ කළේ අද කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. මුදල් අමාත්‍යාංශය පහුගිය සතියේ ගොඩනැගිල්ලක් විවෘත කරා. මේකේ වියදම මිලියන 1400යි. මේක දූෂණයක්. તો දැන් අපි මුදල් ඇමතිවරයාට කියන්නේ කවුද මේක කරේ? කොච්චර කොමිස් ගත්තද? කොච්චර හොරකම් කරාද? මේවා ගැන වහාම හොයලා බලලා රටට වාර්තාවක් දෙන්න. මොකද අපිට තියෙන නරක මාධ්‍ය කියව පහුගිය අවුරුදු 10 ඇතුළේ කරච්ච හොරකම්, ජඩකම්, මැරකම්, ඝාතන වලට හරි විසඳුමක් තවම නැහැ. තාජුඩීන් ගේ ඝාතනේ, ප්‍රගීත් එක්නැලිගොඩගේ ඝාතනේ, නඩරාජ රවිරාජ්ගේ ඝාතනේ, නික යටපත් කරන උත්සාහ ගන්න ඇවන්ගාඩ් ගනුදෙනු මේ මූලික දේවල් වහා වහාම පරීක්ෂණ අවසන් කරන්න කියන බලපෑම අපි කරනවා. පරීක්ෂණ අවසන් වෙච්ච ලිපි ගොනු 16ක් නීතිපති දෙපාර්තමේන්තුවේට බාර දීලා තියෙනවා කියන කාරණයක් අපිට වාර්තා වෙලා තියෙනවා. වරාය සේවකයන්ගේ වැඩ වර්ජනය සම්බන්ධයෙන්ද මෙහිදී අදහස් පළ වුණා. වරායේ දවස් කීපයක තිස්සේ වැඩ වර්ජනයක් සිද්ධ වුණා. අවසානයේදී අද උදේ 9ට අගමැතිවරයාත් එක්ක තිබුණු සාකච්ඡාවේදී ඒක සමතේකටපත් වුණා. හැබැයි දීපු වරන්දු ඒ ආකාරයෙන්ම ඉෂ්ට විය යුතුයි සහ ඉෂ්ට කළ යුතුයි කියන අවධාරණයත් අපි මේ මොහොතේ කියනවා. වරාය අධිකාරියට දාපු නුසුදුසු පත්වීම් ඒවර් නිවැරදි නොකර වරාය අධිකාරිය යන්න බෑ කියන එකත් අපි අවධාරණය කරමු.